අයිබෝන් සුබ දවසක් අද දවසේ පිටබැද්දට පුරවරයේදී විශේෂ ලස්සන පෙරහැරක් වේදි සංචාරය කරන්නට නියමිතයි එහි විශේෂ අවස්ථාව ඔබ වෙත අරගෙන එන්නටයි තුන්කල් යූ ටීවී ඔස්සේ අපි දැන් බලාපොරොත්තු වෙන්නේ මේ අසිරිමත් පෙරහැර නැරඹීම සඳහා මාර්ගයේ එක්පසක දරුවන් පෙළසදී සූදානම් වන ආකාරය අපට දකින්නට පුළුවන්කම ලැබුණා විවිධ පාසල් වලින් පැමිණි පාසල් දූ දරුවන් මේ විදියට තමන්ගේම සහෝදර සහෝදරියන් පෙරහැරෙන් ගමන් කරනවා දකින්නට පෙරහැර අසිරිය විදින්නට පිටපැදර නගරයේ සිට පිටපැදර ජාතික පාසල දක්වාත් ඉන් ඔබට මල්පදනල මන්සන්දී දක්වාත් පෙළසදී සූදානම් වින් සිටින ආකාරයයි අපට දකින්නට පුළුවන්කම ලැබුණේ අද දවසේ වීදි සංචාරය කරන්නේ අසිරිමත් පෙරහැරක් එහි අසිරියයි ඔබ වෙත ගෙනෙන්නට සූදානම් වන්නේ දිනියාය කලාප අධ්‍යාපන කාර්යාලයේ කලාප අධ්‍යක්ෂක තුමියගේ මඟ පෙන්වීමෙන් එතුමියගේ මෙහෙයවීමෙන් පිටබැද්දර ප්‍රදේශයේ පාසල් එකමුතුව විසින් මේ විශේෂ පෙරහැර සංවිධානය කරලා තිබෙනවා පිටබැද්දර ප්‍රදේශයේ පාසල්වල ප්‍රාථමික අංශවල දරුවන් එවැගේම පාසල් නියෝජනය කරමින් සිසු දරුදරියන් මේ පෙරහැර සමගින් එකතු වෙලා ඉන්නවා ඊටමත් අලංකාරාත්මක පෙරහැරංග රසකින් සමන්විත මහා පෙරහැරක් හැටියට මේ පෙරහැර හඳුන්වන්නට පුළුවන්කම තිබෙනවා එහෙනම් අපි දැන් සූදානම් පිටබැද්දර මල්පුදනල්ල මන්සන්දියේ ඉඳලා පිටබැද්දර නගරය හරහා ගමන් කරමින් දංකලුව ශ්‍රී දොමින්දාරාම විහාරස්ථානයට ගෙවදින මේ විශේෂ පෙරහැරේ ඒතමත් අලංකාර පෙරහැරංග 40කට වැඩි ප්‍රමාණයක් ඔබට දකින්නට පුළුවන්කම ලැබෙනවා. ඉදිරියට ඔබට ආරාධනා කරන අපිත් සමග එකතු වෙන්න මේ ලස්සන පෙරහැර දැක බලා ගැනීම සඳහා. දෙනියයි අධ්‍යාපන කලාපයේ පිටබැද්දර පාසල් එකමුතුව සංගීතහනේ කරපු පෙරහැර नील पीत लोहित ओदात मानवीष्ट प्रभाश्वर वर्ण्यान के समान के तहत बुद्ध दाच अतिथि वे पासल दरवान कमन करना हां तेरे हरे समकिन के रहते मैं तेरे हरे समकिन नीला के तहत दुबारे हिंस करना है मात में हिंस करना विशेष अत्यंत तेरना हां असफल जन संप्रदाय ये दाऊल में सभा पालना करना दाऊल समकिन तम मन करना ये सभा पालना कर लेते हैं ये संप्रदाय अनुभव सफल जन हुए संप्रदाय है आया ඊළඟට අපට දක්ෂිණට ලැබුණේ ගෞතමනීය මහා සංඝරත්නය උපශාන්ති ගමනින් වැඩම කරන පෙරහැරට ආලෝකයක් එකතු කරමින් හැමදාමත් පාසල් දරුවන්ට කසාවකේ ආශිර්වාදය ලැබුණ බොදු සමාජයේ උන්නතිය සඳහා කැපවුණු පිරිසක් හැටියට මහා සංඝරුවන මතක් කරන්නට පුළුවන් දුකට සැපට අනුශාසනා කරන ළඟ හිඳින වැඩ හිඳින ගමි පන්සල සේපත් වෙනවා ගමි පන්සලේ ගෞතමනීය ස්වාමීන් වහන්සේලා මෙසේ ගමන් කරන මුතු කුඩ සෙවණේ පාසල් දරුවන් විසින්මයි මුතු කුඩ දරාගෙන ගමන් කරන්නේ ඒ වගේම නිලමෙවරුන් ශිෂ්‍ය නිලමෙවරුන් ගමන් කරන පෙරහැරට ගෞතමනීය අභිමානයක් එකතු කරනවා ඒ වගේම මේ පාසල් නියෝජනය කරමින් තූර්යවාදක කණ්ඩායම් ගමන් කරනවා පෙරහැර තුළ විටින් විට දක්වන්නට පුළුවන්කම ලැබුණ මේ එක චෝරවාදක කණ්ඩායමක් තවත් චෝරවාදක කණ්ඩායම් ගණනාවක්ම පෙරහැර සමගින් එකතු කරලා තිබෙනවා මෙහිදී ගැටබෙරය දක්වන්නට පුළුවන් ඒ වගේ වාද්‍ය භාණ්ඩ සමගින් එම කණ්ඩායම ගමන් කිරීමෙන් අනතුරුව චාමරේ නැටුමක් දක්වන්නට පුළුවන් ඉතින් දෙවියන්ට සහ රජුන්ට පවන් සැලීම සඳහා චාමරය භාවිතා කළා निर्माण कर लिया पतुर नीन
පෙරට ගමන් කරන පෙරහැරට විචිත්‍රත්වයක් එකතු කරමින් පහතරට බෙරහඬ ඊට එකතු කරලා තිබෙනවා. ඊළඟට දකින්නේ කලගෙඩි නටුම කලගෙඩි කොළු ඒ වගේම ලීකෙලි පෙරහැරට අත්‍යවශ්‍ය පෙරහැර අංග විදියට මතක් කරන්න පුළුවන්. මේ දකින්නේ පිටපැද්දේ ජාතික පාසලේ තූර්වාදී කණ්ඩායම ගමන් කරන ආකාරයේ තූර්වාදී කණ්ඩායම් ගණනාවක් මම මතක් කරලා මේ පෙරහැරට එකතු වෙලා තිබෙන බව කලාප කාර්යාලයේ අධ්‍යාපන අධ්‍යක්ෂකතුමගේ මෙහෙයවීමෙන් වෙනස්සන පෙරහැර නිර්මාණය කළා කියනවා. එළඹෙන අසල පොන් පොහොය නිමිත්තෙන් වීදි සංචාරය කරන්නට මේ පූර්වගේ කණ්ඩායම භාවිත කරනවා රබාන පවා. ඒ වගේම මේ අපි දකින්නේ තවත් සවරන් නැතුම. ඊළඟට මා මුලින් කිව්වා වගේ ලීකෙලි නැතුම. ඊළඟට දකින්නේ සෙම්පු නැතුම. මේක හින්දු සම්ප්‍රදාය අනුකූලව ආපෝ නාතරයක් හැටියට මතක් කරන්න පුළුවන්. ඒ වගේම කුළු නැතුම නැවතත් පූර්වගේ කණ්ඩායමක් පෙරහැරට එකතු වෙනවා. සාකම්පණයෙන් යුතු දරුවන් බිහි කරන්නේ විශේෂයෙන්ම අනුන්ගේ දුකේදී දුක් වන්නේ අනුන්ගේ සැපතේදී සතුට වන්නට පුළුවන් අභිමානනීය දරු පරම්පරාවක් නිර්මාණය කරන්න දෙනියාය අධ්‍යාපන කලාප කාර්යාලය මුල් වෙනවා. ඒ වැඩසටහන් මාලාවට එකතු කරන තවත් නව්‍යාංගයක් විශේෂාංගයක් මේ විශේෂ පෙරහැර හඳුනාගන්න පුළුවන්. නැවතත් සිම්බු නැටුමක් ඔබට දක්වන්නට පුළුවන්කම ලැබෙන්නේ. කලගෙඩි නැටුමට භාවිත කරන කලයට වඩා සිම්බු ටිකක් ලොකුයි. මිලන්ත එකස් බෙරය කියලා කියන රපාන භාවිත කරමින් කරන රපාන නැටුමක් ඔබට දක්වන්න පුළුවන්. විස්කම් දෙවියන් පහතරට බෙර එහෙම නැත්නම් බෙරය නිර්මාණය කළා කියලා කියනවා. විස්කම් දෙවියන් නිර්මාණය කරලා පංචසික එත කක්කුසත බුදුන් උදෙසා මේ බෙරහඬ මැව්වා එහෙම නැත්නම් බෙරය වාදනය කළා කියලා අපි අහලා තියෙනවා. විටින් විට දකින්නේ මේ බෙරහඬ මේ පහතරට බෙරහඬ විශේෂම මුසුවන නර්තනාංග රසක් දක්ින්නට පුළුවන්. මිලකට අපිට පේන්න තියෙනවා කොඩි සේසත් සහිත දරුවන් පෙරහැර සමගින් එකතු වෙලා ඉන්නවා. දහම් පාසල් නියෝජනය කරමින් විශේෂයෙන්ම පාසල් දරුවන් ඉදදා දවසේ දහම් පාසල් ගමන් යනවා. ඉතින් දහම් පාසල් ඇඳුමින් අද පෙරහැරට එකතු වෙලා ඉන්නවා. මිලකට අපි දකින්නේ වඩිගපුර දේශයෙන් පැමිණි සූනියම් යාගයට දක්ෂ බමුණන් ලංකාවට ගොඩබට ආකාරය නාට්‍යමය ලක්ෂණ සහිතව ඉදිරිපත් කරන වඩිග පුරදේශයෙන් ආපු බමුණන්ගේ නර්තනය දකින්නට පුළුවන්. වඩිග පටුනු වඩිග පුරදේශයෙන් සද්දින බමුණු ඇවිදින් කළ වඩිග පටුනෙන් මෙසේ බමුණෝ යාග කරමින් ආදී කවි ගායනා කරමින් පහතරට බෙරහඬ සමගින් මේ පෙරහැර විචිත්‍රවත් කරනවා. පාසල් කණ්ඩායම් විසින් පාසල් නර්තන කණ්ඩායම් විසින් එවගේම නිර්මාණාත්මක අලි දෙන්නෙක් දක්වන්න පුළුවන්. නිර්මාණාත්මකව සිදු කරපු නිර්මාණ මගේ මතකයේ තියෙනවා. අපේ සියඹලා ගොඩනිත් මේ වගේ පෙරහැරක් වල දුටුවා අලි නව නිර්මාණාත්මක අලි. නැවතත් දක්ින්නේ ජටාහිස ධර්මින සුද්ධ අෂ්ටක වැල්ද කරලන කුඩේගෙන සොරතින මෙසේ බමුණන් සබේ නික්මුණ වඩික පුර දේශෙන් ආපු බමුණන් සිහිපත් කරන වඩික පටවන දකින්නට පුළුවන්කම ලැබුණු. මිළඟට යළිත් සිංගු නැටුමක් දකින්නට පුළුවන්. හින්දු ආභාෂය සහිතව නිර්මාණය වූ නර්තනයක්. එවකින් කෝලන් සම්ප්‍රදායේ නර්තනාංග නිර්මාණය වුණාට පසුව පසුකාලීනව බෙරහැර සංස්කෘතියට එකතු කරපු නව්‍ය නිර්මාණයක් හැටියට හඳුන්වන්න පුළුවන් මහබපා. දැන් මහබපාගේ ආදර්ශනය දකින්නට පුළුවන්කම තිබෙනවා. දැන් දකින්නේ ගැමි නැටුම් කලාපේ කුළු නැටුම. සුන්දර ලියන් කුල්ලත් අරගෙන රංගන මේ ලස්සන රංගනය මේ නැටුම අතිශය මනහරයි. යළිත් අපි දකිනවා පහතරට බෙරහඬ සමගින් එකතු වන වඩික පටුල නර්තනය. ඒ වගේම යක්ෂ ගෝත්‍රිකයන් සිහිපත් කරමින් යක් නැටුමක් පෙරහැරට එකතු කරලා තිබෙන ආකාරය දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒ වගේම මුහුණු රාගත් ශිල්පීන් ඒ වගේම මොනර නැටුම මේ දවස්වල කතරගම යන බොහෝ දෙනෙක් කතරගම පෙරහර මංගල්‍යයේ පැවැත්වෙනවා. විශේෂයෙන්ම කතරගම පෙරහර මංගල්‍යවල විශේෂ අංගයක් විදිහට දක්ින්නට ලැබෙන මොනර නැටුම කතරගම දෙවියන්ගේ වාහනය හැටියටත් විශ්වාස කරන්නේ මොනරා. ඉතින් මේ ලස්සන මොනර නැටුමත් පෙරහැරට එකතු වෙලා තියෙනවා. ඊළඟට අපි දක්ින්නේ කාපාටි
නාට්‍යයේ විශේෂයෙන් ප්‍රබිලි ජනතාව ඉදිරිපත් කරන නාට්‍යාංගයකට හම්බවෙන්න පුළුවන්. ඒ වගේම දැන් දකින්නේ අපි මේ ලස්සන හංස නැටුම දියෙන් කිරි වෙන් කර ගන්නට පුළුවන් හංසයාගේ ලාලිත්‍යමය ගමන සිහිපත් කරමින් හංස නැටුම කොහොමද කලේ නර්තනය දැන් දකින්නට පුළුවන් තමතිබ්බා. එයත් ඉතාමත් විචිත්‍රීය නර්තනාංගයක් සමබරව හිස මත කොහොමද කලේ තබාගෙන නර්තනයේ යෙදෙන නර්තන ශිල්පිනියක් පාසල් දියෙන් කරුන් තමයි දකින්නට ලැබුණේ. ඊට එකතු කළා කණ්ඩායම වාද්‍ය කණ්ඩායම මේ විදිහට තමන්ගේ හඬ මුසුව ඒ වගේම ඒ පසපසින් යලිත් ගමන් කරන්නේ ආපාදේ නර්තනය කාවඩි නර්තන කොටස් ගණනාවක් කියන නැත්නම් කාවඩි නර්තන ගණනාවක් කියන අපර්ව කාවඩි කිරි කාවඩි ත්‍රිශූල කාවඩි මේ වගේ කාවඩි වර්ග ගණනාවක් තිබෙනවා. ඉන් එක්වස්ථාවක් ඔබට කාවඩි නර්තනයේ යෙදෙන දරුවන් දක්න පුළුවන්. මේ දකින්නේ ඒකවත් විශේෂ අවස්ථාවක් දරුවෙක් බොරු කකුල් කරවපු ලෙස. දරුවන්ගේ අපූර්ව දක්ෂතාවයන් එක්කාසු කළ මේ විශේෂ පෙරහැර නැරඹීම සඳහා මා මුලින් සේපත් කළ පරිදි විශාල පෙරසක් පාසල් දරුවන් විශාල ප්‍රමාණයක් මග දෙපස රැස් වී සිටින ආකාරයක් දක්නට ලැබුණා. ඒ විදිහටයි මේ විශේෂ පෙරහැර දංකොළුව ශ්‍රේදොමින් ධාරාව විහාරස්ථානය දක්වා පිටබැත්තර නගර මැදින් ගමන් කරනු ලැබුවේ. ප්‍රවෘත්ති කලාව සතුට ජීවිතය අලුත් ඇසකින් තුන්කල් YouTube subscribe කරන්න. තුන්කල් YouTube අලුත් වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් ඔබට දැනගන්න බෙල් සලකුණක් ක්ලික් කරන්න. සුහදයිල්ලේමක් වීඩියෝ ෂෙයා කරන්න.